මුදල් මණ්ඩලය විසින් තීරණය කරා ප්‍රතිපත්ති පොළොව අනුපාතය බේසිස් පොයින්ට් 100කින් වැඩි කරන්න. ජාතන මුල්ලාර මුදලේ උද්දමන පුරෝකථනය තිබුණේ ඒක 70% විතර මට්ටමකට දෙසැම්බර් වෙනකම් වගේ තියෙයි. ඊට පස්සේ තමයි යම්කිසි අගය අඩු වෙන පුළුවන්. ඒ වුණත් ඉදිරියේදීත් අඩු වෙන වේගය අඩු වෙයි කියන තමයි ඒගොල්ලෝගේ පුරෝකථනය තිබුණේ. අපි පුරෝකථනය ඊට වඩා පහළ මට්ටමකින් තිබුණේ. කොහොම වුණත් පුරෝකථනය කියන එක ස්ථිරම කියන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක තියෙන දත්ත සහ දැනුම සහ මොඩල් එක මත මේ දැන් කොහොම වුණත් අපි වෙලාවේ එකඟ වෙලා තිබුණා යම් කිසි ආකාරයක ඉදිරියේදී ඒ විදිහට තිබුණත් පොලි අනුපාතය ප්‍රතිපත්ති පොලි අනුපාතය තවත් වැඩි කරන්න අවශ්‍යයි කියන එකඟතාවයක තිබුණා. ඊට අමතරව අර දැනට වැඩි වෙලා තිබිලා ඊට පස්සේ යම් කිසි අඩු වුණත් තවමත් වැඩි පොලි අනුපාත නිසා අපිට විශාල වශයෙන් ලැබෙනව පැමිණිලි කොට දෙන විශේෂ බැංකු ක්‍රේෂ්‍ය තුළ සමහර කුඩා මධ්‍ය ප්‍රමාණ කර්මාන්තවල සහ බදු වැඩිම නිසා යම් කිසි ආකාරයකට ණය ලබාගත් පුද්ගලයන් ණය ගීම අපහසුතාවයක් තියෙනවා කියලා. ඒවට අපි දැනටමත් අලුතෙන්ම තව සෙකුලි එකක් ඉෂු කරලා තියෙනවා. ඒ ගැන සලකා බලලා බැංකුවල ණය ගීමේ හැකියාව ඇති අයට ණය යම් කිසි ආකාරයක සාහනයක් දීලා ප්‍රතිව්‍යුහගත කරන කල්ලා කේස් බයි කේස් බේස් වලට බැංකුව තීරණ අරගෙන ඒගොල්ලන්ට සාහනයක් දෙන කලේ සෙකුලස් දෙකක් ඉෂු කරලා තියෙනවා. අධිපතිතුමා ප්‍රධාන වශයෙන් මේ සතිය තුළදී ඩොලරේ විශාල පහළ යාමක් දකින්න ලැබුණා. මේකට ප්‍රධානම හේතුව මොකද්ද සහ මේ හරහා දේශීය වශයෙන් භාණ්ඩ මිලේ පහළ යාමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒක තමයි විශේෂයෙන් මේ සතියේ අත වශයෙන්ම අපි මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි මැදිහත් වෙලා රුපියල් 300ක් වගේ ප්‍රමාණයක් අපි මිලදී ගත්තේ නැත්නම් මේක ලොකු අර මේ කරන්සි ක්‍රෑෂ් වෙනවා කියන තත්ත්වයට පත් වෙන විදිහට තිබුණා. ඒ නිසා තමයි අපි යම් කිසි ආකාරයක ක්‍රමානුකූලව යම් කිසි ආකාරයකට ඉදලා මොකද ඒක මොන පැත්තකට හෝ එහෙම විශාල වශයෙන් වෙනස් වෙන එක හොඳ නැහැ. ඒක නිසා තමයි යම් කිසි ආකාරයක අර පාලනය කරන තත්ත්වයක් තුල තමයි අපි ඒක ක්‍රමානුකූලව නිදහස් කරේ. ඉතින් ඒත් අපි දැක්කා ඊටම ඉක්මනින් රුපියල් 5.750 හැමතිස්සෙම මේ මට්ටමටම වගේ තාක්මනින් මේ වුණා. මොකද විශාල වශයෙන් මේ මම හිතන්නේ විදේශ විනිමය මුදල් රැස් කරගෙන හිටපු අය මේක රුපියල් බවට පත් කරන්න පෙළඹිලා තිබුණ නිසා තමයි මම හිතන්නේ ඒකට හේතුව. නමුත් මේ අවස්ථාවෙන් අපි ප්‍රයෝජන අරගෙන අපි සංචිත අපි යම් කිසි ආකාරයක රැස් කරගෙන තියෙනවා. ඊට අමතරව දැන් විලඳ පොලේ අර ඉස්සෙල්ලා කිව්වා වගේ විදේශ විනිමය අනුපාතයේ බලපෑම අනිවාර්යයෙන්ම උද්දමනයට බඩු මිලටත් බලපාන දෙයක්. කෙලින්ම. ඒතකොට ඒ සම්බන්ධයෙන් උද්දමනයේ කලින් බලාපොරොත්තු වෙතර වඩා යම්කිසි වර්ධනයක් අඩුවීමක් වෙන්න පුළුවන්. මේ ඇඩ්ජස්ට්මන්ට් එක විශේෂයෙන් ආයනයන් කරන දේවල් වලට බලපානවා. ඒතකොට මිල අඩුවීමක් වෙයි කියන එක අපිට ඒක සඳහා මිලේ බලපෑමක් වෙන්න ඕන අනිවාර්යයෙන්ම. ඒක බලාපොරොත්තු වෙන ඉදිරියට යනකොට ඒක අර එක සැරේට වෙන්න පුළුවන්. මොකද සමහර මිල ගණන් ඔය තෙල් මිල විශේෂයෙන් ඒවා ගෑස් මිල වගේ ඇඩ්ජස්ට් කරන්නේ කාලින් කාලට. එතකොට ඒක පෙන්වුම් කරන්න ඕන පිළිඹු වෙන්න ඕන. අධිපතිතුමා මේ දැන් මේ වෙනකොට IMF එකත් එක්ක සාකච්ඡා බොහොම සාර්ථකව යනවා කියලා ඔබතුමා කියනවා. දැන් එතකොට මේ ඔයාලට පේන්නේ නැහැ. IMF එකත් එක්ක සාකච්ඡා බොහොම සාර්ථකව යනවා කියලා ඔබතුමාලා කියනවා. දැන් මේ IMF එකෙන් ණය මුදල බලාපොරොත්තු වෙන කාලට ගන්න බැරි වුණොත් බෑකප් ප්ලෑන් එකක් මොකක් හරි තියනවද මේ ආර්ථිකය සම්බන්ධයෙන් ඔබතුමාලගේ? දැන් මේ අපි මේ දැන් ඉන්නේ බෑකප් ප්ලෑන් එකේනේ. දැන් IMF තමයි ආවේ නැහනේ. ඒකට උදාහරණ පෙරෝනේ මොකද්ද බෑකප් ප්ලෑන් එක කියලා. මේ නැතුව තමයි මේ තත්ත්වයට වෙලා තියෙන්නේ. ඒතර මේ වර්ධනය දිගටම යන්න පුළුවන් අපිට. යම් කිසියක් කරා. අධිපතිතුමා ඔබතුමා සඳහන් කළා මේ සතිය තුළදී ඩොලර් මිලියන 380ක් මහ බැංකුව මිලදී ගත්තා. 308ක්. මේ වැඩිහත් වීම නොවන්නට ඩොලරේ මිල මීට වඩා විශාල ප්‍රමාණයකින් පල්ලෙහාට එන ඉඩ තිබ්බද? පැහැදිලි නේද? 308ක් ගවස් පහ ගත්ත කියන්නේ ඉතින් මේක නොගත්තා නම් මේක කොහෙ නතර වෙයිද දන්නේ. ඒක අනිවාර්යයෙන් මොකද අපි එහෙම ගොඩාක් එහෙම විනිමය අනුපාත ගොඩාක් ඉහළ පහළ එකත් ආර්ථිකයට හොඳ දෙයක් නෙවෙයි. නිකම්ස ක්‍රමානුකූලව වෙනසක් වෙන එක හොඳයි. ඒක පාර්ට්නර් ෂොක් එකක් වගේ දෙන්නේ නැතුව. ඒ නිසා තමයි මේ ක්‍රමානුකූලව අනිත් අතට
අපිට සංචිත අවශ්‍යතාවයකුත් තියෙනවානේ අපිට අවශ්‍ය විදිහට අපේ සංචිතය වර්ධනය කර ගැනීමට දෙකමත් එක්ක මම හිතන්නේ මේක හොඳ අවුට්කම් එකක් කියලා මම හිතන්නේ. අධිපතිතුමා ඔබතුමා ඊයේ මම හිතන්නේ බැංකු වලට සර්කියුලර් එකක් නිකුත් කරලා තිබ්බ අර පුද්ගල ණය රීෂෙඩියුලින් කිරීම සම්බන්ධ කාරණා මේක මොරටෝරියම් එකක් විදියටද නැත්නම් ප්‍රතිව්‍යුහගත කරන්නේද මොකද්ද මෙතන සිද්ධ වෙන්නේ? මතන්නේ මිස් ෆර්නෑන්ඩෝ පුලායක පැහැදිලි විස්තර කරනවා. ඒක මොරටෝරියම් කියන එක ඇත්තටම ගිය අවුරුද්දේ මැදෙන් පස්සේ තිබුණේ නැහැ. අපි දුන්නේ සහන විදියට දෙන්න කියන එක. එතකොට මේ සැරේත් කරලා තියෙන්නේ අධිපතිතුමා ඉල්ලීමක් කරලා තියෙනවා බැංකු වලිනුයි ෆිනෑන්ස් කම්පැනි ලීසින් කම්පැනිස් වලිනුයි දැනට පවතින ඒ ගෙවීම අපහසු නිසා සුළු හා මධ්‍ය පරිමාණ කර්මාන්තකරුවන්ටත් ඒ වගේම අර මාසිකව ආදායම් උපයන්නන් සහ මේ විශ්‍රාම වැටුප් ගන්න අයටත් ඒ ගැන සලකා බලලා ඒගොල්ලන්ට ගෙවීමේ හැකියාව ගැන බලලා ඒ සම්බන්ධයෙන් ඔබ්ජෙක්ටිව් ඇසෙස්මන්ට් එකක් කරලා ඒ රීපේමන්ට් කැපැසිටි එක ඇසෙස් කරලා ඉවර වෙලා ණය ප්‍රතිව්‍යුහගතකරණය කරන්න කියන එක. ඒක තමයි ඉල්ලීමක් විදිහට කරලා තියෙන්නේ. අපි ඉක්මනටම මේ සම්බන්ධයෙන් මහජනතාව දැනුවත් කරන්න මේ පුවත්පත් නිවේදනයක් නිකුත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉල්ලීම දැන්ට ගිහිල්ලා තියෙනවා. අධිපතිතුමා මැතිවරණය කල් ගියා ලබන සතිය තියන්න තිබ්බ මේකට ප්‍රධාන වශයෙන් කිව්වේ මුදල් නැහැ කියලා. මහා බණ්ඩාගාරයෙන් ඉල්ලීමක් කළොත් මහා බැංකුවට පුළුවන්කමක් තියෙනවද ඒ අවශ්‍ය කරන මුදල් මුදාහරින්න? මහා බණ්ඩාගාරයෙන් අපෙන් සාමාන්‍ය එහෙම ඉල්ලීම් කරන්නේ අපි කරන්නේ දැන් මහා බණ්ඩාගාරයෙන් මාසේ කැෂ් ෆ්ලෝ එකට ආවට පස්සේ මේ සතියෙන් සතිය ණය ගෙවීමට දේවල්ට අවශ්‍ය මුදල් කොච්චර ප්‍රමාණයක් අවශ්‍ය වෙනවද කියලා කිව්වහම අපි බිල් ඔක්ෂන් හරි බොන්ඩ් ඔක්ෂන් තියලා ඒ ගන්න රේස් කරලා දෙන එක තමයි කරන්නේ. ඒක පාවිච්චි කරන්නේ මොන එකටද කියන එක ඒක මහා බණ්ඩාගාරයේ කාර්යයක් තමයි. ඇතැම් අවස්ථාවලදී අපි මීට කලින් සෑහෙන කාලයකට කලින් දැක්ක මහා බණ්ඩාගාරයේ ඉල්ලීම් පරිදි මහා බැංකුව බණ්ඩාගාර බිල්පත් මිලදී ගත්තා කියලා. ඒ කියන්නේ සල්ලි print කරලා දුන්නයි කියන එක. ඒ වගේ දෙයක් සිද්ධ වෙනවා. ඒක අවස්ථාවල එහෙම මහා දැනට උනත් අපි දැන් අපි පොයි කාලවත් කරලා තියෙනවනේ සමහර වෙලාවට රජයේ වැටුප් ගෙවීමට ඒ ආදායම ඒ ගෙවන දවස් වෙනකොට මදුණයි කියලා මේ වුණොත් රජයට වැටුප් නොගෙන ඉන්න බෑනේ. නැත්නම් ණය ගෙවීමට සංස්කාරයක අවශ්‍ය ප්‍රමාණය අපි බිල් ඔක්ෂන් එකෙන් හරි බොන්ඩ් ඔක්ෂන් ගන්න බැරිනොත් හිගයක් තිබුණොත් එතකොට ඒගොල්ලෝ ඉල්ලනවා මේ සතියේ තියෙන කෑෂ් ෆ්ලෝ කරනවා මේ ප්‍රමාණය හිගයි මේක තාවකාලිකව දෙන්න කියලා. ඒ වගේ ව්‍යවස්ථාවල අපි දීලා තියෙනවා. ඒක මොනවටද කියන එක අපි දන්නේ නැහැ. ඒක බණ්ඩාගාරයෙන් තමයි ඒක තීරණය කරන්න ඕනේ. මේ සමාගම් ණය පැහැර හැරීම් කරලා තියෙනවා කියලා පොඩි කතාවක් යනවාද මේ මෙහෙම ණය පැහැර හැරලා තියෙන කඩාවැටිච්ච මේ සමාගම් සම්බන්ධයෙන් මොන හරි ක්‍රියාමාර්ගයක් ගන්නවද පහසුකමක් දෙනවද මොකක් හරි එහෙම තීරණයක් තියෙනවද? කඩාවැටි සමාගම් වල මම හිතන්නේ මහ බැංකුවට මම දන්නේ නැහැ ඒක නේද කාර්යභාරයක් තියෙනවද? අපි කරන්නේ බැංකු පද්ධතිය යම් කිසි සුපෝෂන් කරන එක නේද? ප්‍රුඩෙන්ෂල් විදියට බැංකු පද්ධතියට ඔබතුමාලා බැංකු පද්ධතියට මම කියන්නේ බැංකු පද්ධතියට මොනවා හරි කියලා තියෙනවද උපදේශක් දෙනවද මේ සම්බන්ධයෙන් හොයලා බලන්න මොකක් හරි කරන්න කියලා මේ තියෙන සර්කියුලර් එක තමයි මේ සර්කියුලර් එක ඉෂු කරේ හේතුව තමයි. ඒ කියන්නේ ඒක කම්පැනි වලටත් සම්බන්ධද? කම්පැනි සහ පුද්ගලයන් දෙකටම ගෙවන්න පුළුවන් අයට ගෙවීමේ හැකියාව බලලා ණය ප්‍රතිව්‍යුහගත කරන්න කියන එක තමයි කියලා තියෙන්නේ. ඒ කියන්නේ බැංකුවල දෙන තැන්පත් කරගෙන මුදල් නේ අපිට කියන්න බෑනේ කඩාවැටි සමාගමකට තැන්පත් කරගෙන මුදල් දීලා ඒක නැති කරගන්න කියලා කියන අමාරු මේ මහ බැංකුවට. ඒක බැංකුව තීරණය බලනවා නම් මේක යම් කිසි ආකාරයක ගෙවීමේ හැකියාවක් තියෙනවා නම් බැංකුවට අපි ඉල්ලා සිටින ඒගොල්ලන්ට ඒ සහනය දෙන්න කියලා. How about the import demand? Preventing import demand? I can't see who's speaking. Sorry, Richard. The import demand, I think we still, if you look at last month imports, we still had, I think, 1.3 billion, 1.38, 80, like below 1.4 billion. We still don't see import demand picking up, despite some of the restrictions had already been removed. For example, at the beginning of last year, if you can remember, government imposed restriction on import for about 3,000 HS code. It was brought down to 800, and some gradually they were relaxing. But Governor, you mentioned about reaching a consensus between the IMF and the central bank. This 250 basis points was agreed. When was it agreed, and how much
That was the understanding in first of when we reached a staff level agreement back in September. Okay, and then what was the IMF's requirement for you to increase 100 basis points? Is your position or IMF's position? This is based on the negotiation. We reached a consensus. Because, interest rate, policy rate decision will have to be made on the forward-looking basis. This forward-looking means projections on the inflation, projections on the growth, and projections on balance situation. This is where no one can make a kind of a black and white decision on interest decision, because that can vary based on the projections that can be made by different parties. That's where when we come to a negotiated settlement, we have to come to a consensus at some point. So this is what we did basically. Based on, obviously the way we see how inflation outlook is much better than what the IMF see how inflation projection will pan out. That future will tell whose projection were more accurate. I mean, if you look at the last 6 months, ours are much more closer than what IMF projected for last 6 months. But still, there are some divisions. That's why the gap is obviously. We came to consensus that gap is smaller. The differences are also smaller, so we agreed. You're watching the Lifetraveler channel.